ඔයාලව සාදරෙන් පිළිගන්න techtricksl YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Photoshop හරියටම download කරලා crack කරගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් අපි දැන් බලමු කොහොමද Photoshop download කරගන්නේ කියලා. ඉතින් ඔයාලට යන්න තියෙන්නේ 1337x කියන site එකට. ඊට පස්සේ උඩින් වෙන site එක වලට යන්න. ඒකේ 1337.io කියන එක ක්ලික් කරලා search bar එකක් එන එතකොට ඊට පස්සේ ඒකේ type කරන්න ඕන Adobe Photoshop CC 2015 කියලා. කරලා search දෙන්න. sorry පොඩ්ඩක් වෙලා type කරලා දෙන්න. Adobe Photoshop CC 2015. හරි. ඒක search කරන්න. ඔයාලා බලා ගන්න පුළුවන් උඩින් වෙන ටෑ එකක් ඒක තමයි මම කලින් අරගෙන තියෙන්නේ. මේකට ගිහිල්ලා ඉතින් ඔයාලට මේකෙන් ඩවුන්ලෝඩ් කරගන්න නැතුව වෙන සයිට් එකකට ලින්ක් එක දාලා තමයි ඩවුන්ලෝඩ් කරන්න තියෙන්නේ. ඉතින් අපි මේ සයිට් එකට යනවා. ඒකේ නම තමයි torrent cheap. ඉතින් torrent cheap සයිට් එක උඩින් වෙනවා. ඒක ඇතුළට යන්න. ඉතින් දැන් මම sign in මම ඒක රෙජිස්ටර් වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලා ඒක සම්පූර්ණ වීඩියෝ එකක් මම කරලා තියෙනවා. මම ඒකේ ලින්ක් එකක් දාන්නම්. ඔයාලට පුළුවන් new torrent ගිහිල්ලා ඒක තියෙනවා hash එක highlight කරන එක ඒක copy කරගෙන ඒකේ අතන paste කරන්න ඕනේ. paste කරලා add කියන බටන් එක click කරන්න. click කරනවා ඔයාලා බලා ගන්න පුළුවන් මෙතනින් add වෙලා තියෙනවා. හරි දැන් අපිට download කරගන්න පුළුවන්. download කියන බටන් එක click කරන්න වෙලා තියෙන්නේ. දැන් මම download click කරා. ඔයා බලා ගන්න පුළුවන් යටින් download වෙනවා. ඉතින් මම මේක download කරන්නේ මම download කරලා තියෙන්නේ. cancel කරගන්නවා. හරි. අපි දැන් බලමු කොහොමද ඒක install කරන්නේ කියලා. ඔයාලා බලා ගන්න පුළුවන් desktop එකේ download කරපු එක තියෙනවා. ඒක right click කරලා extract here දෙන්න. extract here දුන්නාම ටික වෙලාවක් යනකොට extract වෙනවා. හරි extract වෙලා ඉවරයි. ඔයාලා බලා ගන්න පුළුවන් desktop එකේ extract වෙච්ච file එක තියෙනවා. ඒක ඇතුළට යන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒකේ තියෙනවා 32 bit and 64 bit කියලා. ඔයාලා පරිගණක කරගෙන ඒක තෝරගන්න. මම 64 තියෙන්නේ මගේ file එක ඇතුළට යනවා. ඔයාලා බලා ගන්න පුළුවන් ඒක ඇතුළේ තියෙනවා Adobe CC 2015 කියලා එකක්. ඒකේ තියෙනවා setup කියලා exe එකක්. ඒක double click කරගන්න. setup එක open වුණා. ඒකේ ඔයාලා දෙන්න ඕනේ install නෙමෙයි try කියන එක. try කියන එක ටික් කරගන්න. ඊට පස්සේ ඒකේ sign in දෙන්න. ඊට කලින් ඔයාලා ඔක cancel දෙන්න. ඊට කලින් ඔයාලා PC එකට දීලා තියෙන connection එක අයින් කරගන්න ඕනේ. wifi දීලා තියෙන wifi එක මම disconnect කරගන්නවා. disconnect කරගෙන නැවතත් try කියන එක දීලා sign in දෙන්න. ඊට පස්සේ sign in later දෙන්න. ඊට පස්සේ accept දෙන්න.
ඊට පස්සේ ඔයාලට තියෙනවා ෆයිල් ඉන්ස්ටෝල් වෙන්න ඕන ලොකේෂන් එක තෝරන්න. ඉතින් ලොකේෂන් එක තෝරන්න දැන් මම මෙතනටම තමයි ඉන්ස්ටෝල් කරන්නේ. මම වෙනස් කරන්නේ නැහැ. ඊට පස්සේ ඉන්ස්ටෝල් කියන එක දෙන්න. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් Photoshop ඉන්ස්ටෝල් වෙනවා. හරි දැන් මම ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. ඔයාලා දැන් මේකෙන් ක්ලෝස් කරගන්න. අපි දැන් බලමු Photoshop එක ඕපන් කරලා කොහොමද පෙන්වන්නේ කියලා. සර්ච් බාර් එකේ ගිහලා Photoshop කියලා සර්ච් කරන්න. ඊට පස්සේ ඔයාලා සර්ච් කරපු දෙනවා දැන් මම CS6 එකක් දාන්න දෙන්නේ යට තියෙනවා CC 2015 එක. ඒක ක්ලික් කරගෙන ඒක ඕපන් කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මේ sign in later දෙන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. දැන් මේක තාම ක්‍රැක් වෙලා නැහැ. අපි දැන් බලමු මේක කොහොමද හරියටම ක්‍රැක් කරගන්නේ කියලා. මේකෙන් කැන්සල් කරගන්න මේක. ඔයාලා ඉස්සෙල්ලා එක්ස්ට්‍රැක්ට් කරපු ෆයිල් එක ඇතුළට යන්න. ඒක ඉතල ෆෝල්ඩර් එක ඇතුළට ගිහිල්ලා ඒක ක්‍රැක් කියලා එකක් තියෙනවා. ඒ ක්‍රැක් කියලා එක ඇතුලේ DLL ෆයිල් එකක් තියෙනවා. ඒක ඉස්සෙල්ලා ඔයගොල්ලෝ කොපි කරගන්න. සාමාන්‍යයෙන් ක්‍රැක් එකක් දානකොට ඩිෆෙන්ඩර් එකෙන් මෙසේජ් එකක් එනවා. ඉතින් දැන් මේක ඉන්ස්ටෝල් කරනකොට නම් මේ ක්‍රැක් එක දානකොට මේක නම් ඩිෆෙන්ඩර් එකෙන් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේකෙන් ඩිෆෙන්ඩර් ඔෆ් කරන්න ඕනේ නැහැ. ඩිෆෙන්ඩර් කියන්නේ ඔයාලගේ තියෙන ඕනම වෛරස් ගාඩ් එක. වෛරස් ගාඩ් එකෙන් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මේකට නම්. ඉතින් එහෙම ප්‍රශ්නයක් ආවොත් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ තියෙන වෛරස් ගාඩ් එක ඩිසේබල් කරගන්න එක. දැන් මම මගේ තියෙන්නේ ඩිෆෙන්ඩර් කියන එක. මම ඉතින් ඒක ඔයාලට පෙන්නන්න ඒක කොහොමද ඩිසේබල් කරගන්නේ කියලා. ඒකේ තියෙනවා මැනේජ් එකක් බලලා ඒක තියෙනවා රියල් ටයිම් ප්‍රොටෙක්ෂන් කියලා. ඒක ඔෆ් කරගන්න. දැන් මම ඔෆ් කරන්නේ මේක රූමනා නැති නිසා. ඔයාලට දැන් තියෙන්නේ මේ DLL ෆයිල් එක කොපි කරගන්න එක. කොපි කරගෙන ඉවර වෙලා සර්ච් බාර් එකේ Photoshop කියලා සර්ච් කරන අපි ඉන්ස්ටෝල් කරපු shop එකේ ලොකේෂන් එක හොයාගන්න ඕනේ. රයිට් ක්ලික් කරලා open file location දෙන්න. ඊට ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ icon එකක් එනවා. ඒකත් රයිට් ක්ලික් කරලා ඒකේ open file location දෙන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මේ install file එක තියෙන්නේ. ඒකට අපි copy කරගත්තු එක paste කරන්න තියෙන්නේ. ඊට පස්සේ repaste දෙන්න. ඊට පස්සේ continue දෙන්න. ඉතින් දැන් අපි crack කරලා ඉවරයි Photoshop. දැන් අපි දැන් ගිහිල්ලා බලමු Photoshop එකට මොන වගේද එන්නේ කියලා. අර search bar එකේ Photoshop කියලා search කරන්න. ඊට පස්සේ ඒක open කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් විදිහේ ඉන්ටර්ෆේස් එකක් දැන් එන්නේ නැහැ. ඒ කියන්නේ දැන් Photoshop හරියටම ක්‍රැක් වෙලා තියෙන්නේ. ඔයාලට thank you මේ වීඩියෝ එක බලුවට. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.